කෙනෙක් ඇහුවොත් CREATIVEARTLK YouTube channel එකේ සාර්ථකම video series එක නැත්නම් channel එක up වුණ channel එක grow වුණු video series එක මොකක්ද? ඉතින් මට දෙන්න තියෙන එකම උත්තරේ තමයි Adobe Premiere. Adobe Premiere video series එකෙන් තමයි CREATIVEARTLK channel එක ගොඩක් grow වෙන්න ගත්තේ. ඒ වගේම තමයි මාව ගොඩක් දෙනෙක් අඳුරගත්තේ මේ Adobe Premiere tutorial series එකෙන්. ඉතින් ඒ කියන්නේ ඔයාලා ගොඩ දෙනෙක් තුමනාව තියෙනවා video editor කෙනෙක් වෙන්න, video edit කරන්න සහ Adobe Premiere ඉගෙන ගන්න. ඉතින් අපි කොච්චර video editing කරත් වැඩක් නැහැ අපි කෙටි ක්‍රම දන්නේ නැත්නම්. සමහර වෙලාවට මේ කෙටි ක්‍රමේ බොහොම පුංචි දෙයක් වෙන්න පුළුවන්. හැබැයි පුංචි දෙයින් උනත් අපේ එක right click එකක් stop කරන්න පුළුවන්. අපිට shortcut එකක් use කරන්න පුළුවන් නම් මම හිතනවා ගොඩක් අපේ workflow එකේ අපි project එකක් කරද්දී තාමත් හදිසි project එකක් නම් අපිට ගොඩක් කාලය ඉතුරු කරගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඒක මමත් YouTube field එකේ වැඩ කරද්දී ඉගෙන ගත්ත දෙයක්. මොකද හැමදාම content හදනවා මේක ඇත්තටම එපා වෙනවා. වීඩියෝ දැනට 300 ගණක් upload කරලා තියෙනවා. 300 ගණක් හදනවා කියන ලේසි නෑ. ඉතින් මමත් කෙටි ක්‍රම ඉගෙනගෙන ඒවා එක්ස්පෙරිමන්ට් කරලා ඒවා යූස් කරන නිසා තමයි මට කිසිම ප්‍රශ්නයක් නැතුව කන්ටෙන්ට් හැදීමේ හැකියාව තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ අන්න ඒ විදිහේ ඔයාලගේ ටයිම් එක ඉතුරු කරලා දෙන ක්‍රම පහක් ගැන. සමහර විට මේ ක්‍රම පහෙන් ඔයා ක්‍රම පහම දන්නව වෙන්නත් පුළුවන්. සමහර විට නොදන්නව වෙන්නත් පුළුවන්. දන්න නොදන්න අයට ආරාධනා කරනවා වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. Hustle every single day. I'll be making moves. Windows operating system එක crack ද use කරන්න. එහෙනම් ඔන්න chance එක ඇවිල්ලා තිනවා ඔයාගේ OS එක අදම genuine OS එකක් කරගන්න. ඒකට ඔයාලට කරන්න තියෙන description එකේ මම link එකක් දාලා තිනවා. ඒ link එක හරහා මම මේ කතා කරන web page එකට එන්න පුළුවන්. මෙතනින් ඔයාලා කැමති OS එක තෝරන්න. Windows 10 වෙන්න පුළුවන්, Windows 11 වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන මේක add to cart කරගන්න. add to cart කරගත්තට පස්සේ promotion code එකක් තියෙනවා. promotion code එක තමයි YTB50. මේ code එක add කරාට පස්සේ Windows operating system එකට අදාළ keys ඔයාලට 150ක ඩිස්කවුන්ට් එකක් යටතේ මිලදී ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ඔයාලට Microsoft Office package එක මිලදී ගන්න ඕන නම් ඒකට 162ක ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන්. ඒකට අදාළ කෝඩ් එක තමයි YTB62. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට කැමති product එක තෝරගෙන add to cart කියන option එකෙන් ඔයාලට පුළුවන් cart එකට add කරගන්න. ඒ වගේම තමයි ඔයාලට debit card එකක්, credit card එකක් ඊට අමතරව PayPal හරහාද මේකේ payment එක සිද්ධ කරගන්න පුළුවන්. ඒ වගේම තමයි විශේෂයෙන්ම කියන්න ඕන මෙතනදී require කරනවා email එකක්. ඒ email එක අනිවාර්යෙන්ම ඔයාගේ වැඩ කරන email එකක් දෙන්න. ඒකට reason එක තමයි ඔයා මේ විදිහට product එක purchase කරාට පස්සේ ඒ email එකට තමයි ඔයාගේ product code එක ලැබෙන්නේ. හැමදාමත් වගේ මතක් කරනවා අපිව subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා set වෙන්න. ඉතින් සුපුරුදු පරිදි අද tutorial එක host කරන මම SG Fernandez. මම කියලා දෙන පළවෙනි shortcut එක නැත්නම් වැඩ lazy කරන ක්‍රමය තමයි අපි හිතමු edit එකක් කරනවා. edit එක කරද්දී clips ටික මේ විදිහට cut කරගෙන ගිහිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේ clips අතරේ gap එකක් තියෙනවා නැත්නම් space එකක් තියෙනවා. ඉතින් normally අපිට මේ space එක අයින් කරලා මේ clips ටික ඔක්කොම එකතු කරගන්න ඕන නම් අපි normal විදිහට කරන්නේ මේ විදිහට අපිට ඕන clip එක highlight කරනවා. ඊට පස්සේ මේ clip එක drag කරන් ගිහිල්ලා අපේ මෙන්න මේ clip එකට ලං කරනවා. ඒ විදිහට තමයි අපි කරන්නේ. එහෙමත් නැත්නම් තව ක්‍රමයක් තියෙනවා. මෙතන gap එක select කරලා delete key එක press කරපු ගමන් මේ gaps අතර තියෙන space එක නැති වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති ඒ විදිහට කරොත් මට මේ වැඩේදී ගොඩක් gaps අයින් කරගන්න සිද්ධ වෙනවා. පරණ method එක use කරලා. ඉතින් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ gaps අයින් කරගන්න ඕන part එක select කරන්න. මුළු timeline එකම නම් එහෙමයි. නැත්නම් අපි හිතමු මේ gaps ටික විතරක් අයින් කරගන්න ඕනේ කියලා. ඔයාලට අවශ්‍ය part එක select කරන්න. මම මේ වෙලාවේ මුළු timeline එකම highlight කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මම යනවා menu bar එකේ sequence වලට. sequence වල පහතරම ආවහම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් close gap කියලා එකක්. මේක select කරපු ගමන්ම අපේ තිබ්බ gaps හැම එකක්ම නැති වෙලා ගිහිල්ලා අපේ ඒ clips හැම එකක්ම එකතු වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. මම විදිහට zoom කරලා පෙන්නන්න. දෙවනියට මම කතා කරන කෙටි ක්‍රමය තමයි අපි හිතමු ඔයාගේ audio එකක් තියෙනවා. audio එකේ gain එක වැඩි කරන්න. මෙතනදී මම කතා කරන්නේ audio එකේ volume එක නෙමෙයි gain එක. gain එක කියන්නේ audio එක ඇතුලේ තියෙන නැත්නම් අපේ voice එකක් නම් මේ audio file එකේ තියෙන්නේ අපේ voice එකේ තියෙන detail enhance කරන එක නැත්නම් increase කරන එක තමයි මේ audio gain එකෙන් සිද්ධ වෙන්නේ. ඉතින් volume එක increase කරනවට වඩා try කරන්න gain එක
එක වැඩි කරන්න audio එකක. එතකොට ගොඩක් හොඳ quality එකක් ගන්න පුළුවන්. ඉතින් gain එක වැඩි කරන්න normally අපි කරන්නේ පරණ ක්‍රමය audio එක උඩ right click කරනවා. ඊට පස්සේ මෙතන audio gain කියන option එක select කරලා අපිට ඕන value එක දීලා මේ window එක okay කරනවා. ඉතින් තව දුරටත් අපිට right click කර කර ඉන්න අවශ්‍ය නැහැ. අපිට කරන්න තියෙන්නේ ඕන audio එක select කරන්න. නැත්නම් අපේ voice over එක වෙන්න පුළුවන්, music clip එකක් වෙන්න පුළුවන්. ඕන එක select කරන්න. select කරලා keyboard එකේ G අකුර press කරන්න. ඊට පස්සේ ඔයාට අර audio gain එක control කරන window එක ගන්න පුළුවන්. මම මෙතනදී audio gain එක දෙනවා 10ක් විතර දීලා enter කරනවා. enter කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ තියෙන අපේ audio එකේ කලින් wave form level එක මේ තියෙන්නේ audio gain එක වැඩි කරාට පස්සේ තියෙන wave form level එක. තුන්වෙනියට මම කතා කරන කෙටි ක්‍රමය තමයි අපි හිතමු අපි project එකක් කරද්දී අපිට අවශ්‍ය වෙනවා මේකේ effects render කරගන්න. ඉතින් effect එකක් render කරන්න ඔයාලට සරලවම කරන්න තියෙන effect එක highlight කරලා keyboard එකේ enter key එක press කරන්න. නැත්නම් මේ විදිහට effect එක තියෙන තැන example එකක් විදිහට අපි හිතමු මෙතන transition එකක් තියෙනවානේ. මෙතන I press කරා මෙන්න මේ හරියෙන් වගේ O press කරා ඊට පස්සේ තියෙන්නේ enter key එක press කරන්න enter key එක press කරාට පස්සේ මේ effect එක සම්පූර්ණයෙන්ම render වෙනවා. ඉතින් enter key එක press කරාම අපේ timeline එකේ videos render වෙන්නේ නැහැ. ඔයාලට පේනවා ඇති මෙන්න මේ හරිය කොළ පාට තියෙනවා මෙන්න මේ හරිය yellow තියෙන්නේ. ඒ කියන්නේ මේ වීඩියෝ එක pre render වෙලා නැහැ. ඉතින් අපිට ඕන කියමුකෝ මෙන්න මේ part එක render කරගන්න. ඉතින් එහෙම වුණාම අපි කරන්නේ අපිට ඕන area එක මේ විදියට in point එකක් දාගන්නවා. ඊට පස්සේ render එක ඉවර වෙන්න ඕන කොතනද? එතන අපිට පුළුවන් O අකුර press කරලා out point එකක් දාගන්න. ඊට පස්සේ normally අපි කරන්නේ යනවා menu bar එකේ sequence වලට. sequence වලට ගියාම මෙතන බලා ගන්න පුළුවන් render into out කියලා option එකක් තියෙනවා. මේකෙන් අපේ effects විතරක් නෙමෙයි render වෙන්නේ අපි select කරලා තියෙන timeline එක සම්පූර්ණයෙන්ම pre render කරලා දෙනවා. ඉතින් තව දුරටත් මේ විදිහට sequence menu එකට යන්න අවශ්‍ය නැහැ. අපිට පුළුවන් මේක කෙටි ක්‍රමයකින් කරගන්න. ඉතින් අපිට පුළුවන් මේ render into out කියන option එකට shortcut එකක් add කරගන්න. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ යන්න edit එකට menu bar එකේ ඊට පස්සේ ඔයාලට මෙතන පහතටම ආවහම keyboard shortcuts කියලා බලා ගන්න පුළුවන් මේක select කරන්න. select කරාට පස්සේ අපිට Adobe Premiere වල තියෙන හැම shortcut එකක්ම බලා ගන්න පුළුවන්. example එකක් විදිහට මෙතන selection tool එකේ කියන්නේ move tool එක move tool එකේ shortcut එක V ඒ හැම එකක්ම අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මට ඕන render into out එකට shortcut එකක් දාගන්නනේ. ඉතින් මම කරන්නේ මෙතන search area එකේ render කියලා type කරනවා. render කියලා type කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ sequence menu එක. ඉතින් ඒක යටතේ තියෙන rendering වලට අදාළ හැම option එකක්ම අපිට මෙතන බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන බලා ගන්න පුළුවන් render into out option එක. දැන්ටමත් මම shortcut එකක් assign කරලා තියෙන්නේ. අපි බලමු මේ shortcut එක මෙන්න මෙතන cross එක select කරලා මම මේක delete කරගන්නවා. delete කරගෙන අපි බලමු මේකට කොහොමද අලුතෙන් shortcut එකක් add කරගන්න කියලා. ඔයාලට පේනවා ඇති render effect into out එක already enter key එක තියෙන්නේ. මම කරන්නේ මේ render into out එක select කරනවා. select කරලා මෙන්න මේ හරිය click කරන්න. click කරාට පස්සේ අපිට මෙතන shortcut එක type කරන්න පුළුවන්. මම කරන්නේ shift එක press කරගෙන keyboard එකේ enter key එක press කරනවා. දැන් ඔයාලට පේනවා ඇති shift එකයි enter press කරාට පස්සේ අපි select කරලා තියෙන section එක සම්පූර්ණයෙන්ම timeline එක render into out එකක් අපිට ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි අපිට තවත් දේවල් වලට shortcut assign කරගන්න ඕන නම් ඔයාලට හැකියාව තියෙනවා මෙතන search කරලා ඒ අදාළ features වලටත් shortcut එකක් add කරගන්න. ඊට පස්සේ මේ window එක okay කරලා අපිට පුළුවන් මේක confirm කරගන්න. දැන් මම keyboard එකේ shift එකයි enter key එකයි press කරනවා. එතකොට මගේ timeline එක මම select කරලා තියෙන section එක සම්පූර්ණයෙන්ම pre-render වෙන්න පටන් ගන්නවා. Premiere වල වැඩ lazy කරගන්න හතරවෙනියට මම කතා කරන shortcut එක තමයි අපි හිතමු සාමාන්‍යයෙන් මේක නම් මට ගොඩක් practically අත්‍යවශ්‍ය shortcut එකක්. අපි හිතමු අපි කරන වීඩියෝ එකක් ලොකු duration එකක් තියෙනවා කියලා example එකක් විතර මගේ tutorial එකක් විනාඩි 20ක් විතර තියෙනවා. ඉතින් මේ විනාඩි 20 මම edit කරලා cut කරලා මේ හැම එකක්ම කරලා මට අවශ්‍යයි මේක හරි තැනින් cut වෙලා තියෙනවද අනවශ්‍ය දේවල් මේ tutorial එකේ තියෙනවද කියලා මේකේ final එකක් බලා ගන්න. නැත්නම් සම්පූර්ණයෙන්ම වීඩියෝ එකේ preview එකක් මට විනාඩි 20ම බලන්න ඕනේ. ඉතින් විනාඩි 20ක් මේක බලනවා කියන්නේ අපේ time එක ගොඩක් waste වෙනවා. ඉතින් මේකට අපිට කෙටි ක්‍රමයක් තියෙනවා. අපිට පුළුවන් අපේ මේ preview එක නැත්නම් playback එක fast forward කරලා අපිට ලේසියෙන්ම විනාඩි 20ක් යන එක විනාඩි 10කින් සහ විනාඩි 15කට වගේ අපේ කාලය ඉතුරු කරගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ normally ඔයාලට play වෙන්න ඕන section එකට play head එක ගෙනියන්න. ඊට පස්සේ space bar එක press කරලා මේක play කරන්න. නැත්නම්
ප්ලේ වෙන අතරතුරේදී කීබෝඩ් එකේ L key එක ප්‍රෙස් කරන්න 20ක් විදියට. ඊට පස්සේ මම මේක හෝල්ඩ් එකත් එක්ක ස්මෝල් වීල් එක කරකවලා ටිකක් zoom කරගන්නවා. මෙන්න මේ ගානක වගේ. හරි ඊට පස්සේ මම යනවා ප්‍රීමියර් එකේ ප්‍රෝග්‍රෑම් මොනිටර් එකට බලන්න පේනවා. L key එක එකපාරක් ප්‍රෙස් කරාට පස්සේ 1.5x වලින් අපේ වීඩියෝ එක ප්ලේ වෙන්න පටන් ගන්නවා. ඒ වගේම L key එක නැවතත් ප්‍රෙස් කරාට පස්සේ 2x වලින් අපේ වීඩියෝ එක playback කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම හිතනවා ලොකු duration එකක් තියෙන project එකක් ඔයා කරනවා නම් interview එකක් වගේ දෙයක් edit කරනවා නම් අනිවාර්යෙන්ම මේ විදිහට fast playback එකක් බලන්න පුරුදු වෙන්න. එතකොට ඔයාගේ editing time එක ගොඩක් අඩු කරගන්න පුළුවන්. එන්න මේ section එකේ rectangle එකක් තියෙනවා. හරියට මෙන්න මේ rectangle එකේ තමයි YouTube studio එකේදී අපි අපේ videos දෙක replace කරන්නේ. ඒ වගේම තමයි මෙන්න මේ circle එකක් තියෙනවා. මේ circle එකේ තමයි අපේ channel එකේ profile icon එක press කරන්නේ. හරි මෙතන මට අවශ්‍ය rectangle එක premiere. ඒ වගේම තමයි නැවතත් space bar එක press කරලා නැවතත් play කරාම අපේ fast playback එක අයින් වෙනවා. අවසාන වශයෙන් මම කතා කරන shortcut එක නැත්නම් Adobe Premiere වල time saving කරගන්න පුළුවන් පස්වෙනි ක්‍රමය තමයි අපි හිතමු අපි 4K timeline එකක වැඩ කරනවා. 4K timeline එකක වැඩ කර ඉඳලා අපි මේකට clip එකක් import කරගන්නවා. හැබැයි ඒ clip එක 4K නෙමේ ඒ clip එක 1080 නැත්නම් HD clip එකක්. example එකක් විදිහට ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ timeline එක 4K නිසා මගේ HD clip එක කුඩාවට වැටෙන්නේ. අපිට සිද්ධ වෙනවා මේක rescale කරගන්න. ඒ වගේම තමයි ඔයා 1080 timeline එකක වැඩ කර හිටියොත් ඔයා 4K clip එකක් ඒකට දැම්මොත් ඒකෙදි 4K clip එක ඉතා විශාල වෙලා තමයි අපිට program monitor එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වගේ අවස්ථාවකදී අපිට කරන්න තියෙන්නේ අපිට scale වෙන්න ඕන clip එක මේ විදිහට right click කරලා මෙතන set to frame size කියන එක press කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් කියන්නේ අපේ 4K timeline එකට අපේ HD clip එක scale වෙනවා. ඉතින් මෙතනදී අපි හැම clip එකකටම right click කර ඉන්න ඕන. ඉතින් මේක අපිට default scale up වෙන විදිහට හදාගන්න බැරිද? හදාගන්න පුළුවන්. ඒකට ඔයාලට කරන්න සිද්ධ වෙනවා. ඔයා project එක කරන්න පටන් ගන්න කලින් ඔයාගේ Premiere එකේ පුංචි setting එකක් වෙනස් කරගන්න ඕන. ඉතින් මම මේ timeline එක සම්පූර්ණයෙන්ම close කරගන්නවා. එතකොට මගේ කලින් timeline එකකට එන්නේ. හරි මම කරන්නේ මම යනවා edit වලට ගිහිල්ලා මෙතන preference වලට යනවා. preference වල ඔයාලට බලා ගන්න පුළුවන් media කියලා එකක් මේක select කරන්න. select කරාට පස්සේ මෙතන default media scaling එක බලා ගන්න පුළුවන්. මේ drop down එක select කරලා set to frame size කරන්න. ඊට පස්සේ මේ window එක okay කරන්න. ඊට පස්සේ මම නැවතත් අලුත් sequence එකක් create කරගන්නවා. ඒකට මගේ 4K clip එක මේ විදිහට drag and drop කරනවා. දැන් මට තියෙන 4K timeline එකක් නේ. මම කරන්නේ මගේ 1080 clip එක නැත්නම් HD clip එක මේ timeline එකට drag and drop කරනවා. කලින් නම් අපිට මේක rescale කරන්න සිද්ධ වුණා. දැන් බලමු අපි playhead එක එතනට ගෙනහිල්ලා මොකද වෙන්නේ කියලා. දැන් ඔයාලට පේනවා ඇති අපිට right click කර set to frame size කර ඉන්න අවශ්‍ය නැහැ. automatically අපි මොන resolution එකක clip එකක් දැම්මත් අපේ මේ 4K timeline එකට fit වෙනවා. අවසාන වශයෙන් පස්වෙනි ක්‍රමය ගැන කතා කරාට මම තවත් bonus ක්‍රමයක් ඔයාලට කියලා දෙන්නම් වැඩ පහසු කරගන්න Adobe Premiere තුල. ඉතින් මේ දවස්වල ගොඩක් famous නේ TikTok වලට video edit කරන එක නැත්නම් YouTube shorts වෙන්න පුළුවන්. මේ වගේ platforms වලට video edit කරද්දී අපිට වැඩ කරන්න සිද්ධ වෙන්නේ මෙන්න මේ විදිහේ timeline එකක. ඉතින් ඔයාලට පේනවා ඇති අපි මොකක් හරි text එකක් type කරත් මොන දෙයක් type කරත් මෙතන පුංචි preview එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් Adobe අලුත් update එක use කරන අයට විතරයි මේ feature එක use කරන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ අලුත් update එකේදී අපිට vertical type content edit කරන්න වෙනම workspace එකක් Adobe Premiere විසින්ම දීලා තියෙනවා. මේ වෙනස්කම සිද්ධ වෙලා තියෙන්නේ Adobe Premiere 2022 නැත්නම් මේකේ version එක කිව්වොත් 22.5 version එකේ තමයි අපිට මේ වෙනස්කම නැත්නම් මේ අප්ඩේට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ සරලවම මෙන්න මේ section එකට එන්න. ඔයාලට පේනවා ඇති අපේ workspaces ටික දකුණු අත පැත්තට ගිහිල්ලා තියෙනවා. මෙන්න මෙතන මෙන්න මේ විදිහ icon එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේක select කරන්න. මෙතන select කරාට පස්සේ ඔයාලට vertical කියලා අලුත් workspace එකක් add වෙලා තියෙනවා. මේක මම හදපු එකක් නෙමෙයි. මේක Premiere වලින් දීපු එකක්. මේක select කරන්න. select කරාට පස්සේ ඔයාලට පේනවා ඇති vertical content කරන්න අපේ workspace එක නැත්නම් interface එක සම්පූර්ණයෙන්ම optimize වෙනවා බලා ගන්න පුළුවන්. අපේ preview section එක මෙතනට අවිල්ලා තිනවා. එතකොට අපි මොන හරි text එකක් add කරත් ඒක අපිට හොඳට විශාලව බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අපේ project panel එක මෙතනට අවිල්ලා තිනවා. effect control එක තියෙනවා. සහ ඔයාට තවත් panels අවශ්‍ය නම් මේ interface එකට add කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට මේ interface එක තවදුරටත් customize කරගැනීමේ හැකියාවක් තියෙනවා. මම විශ්වාස කරනවා ද tutorial එක ගොඩක් interesting tutorial එකක් වෙන්න ඇති. Adobe Premiere වලට ආස කරපු අයට මම හිතනවා මේ දේවල්
සමහර දේවල් අලුත් දේවල් වෙන්න ඇති. සමහර දේවල් ඔයා දැනටමත් දන්නවා වෙන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයක්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කතා කරමු. ඒ වගේම තමයි මම මේ කතා කරපු ක්‍රම පහට අමතරව යම් දේවල් ඔයා දන්නවා ඇති. ඒවා කමෙන්ට් සෙක්ෂන් එකට කරුණා කරලා ඇඩ් කරන්න. මොකද ඔයාගේ අයිඩියාස් ඔයාගේ දැනුම ඉතාමත් වැදගත්. සමහර වෙලාවට කමෙන්ට් කියලා මමත් අලුතෙන් දේවල් ඉගෙන ගන්නවා. මම හැමතිස්සෙම කියන දෙයක් තමයි මම ඔස්තාර් කෙනෙක් නෙමෙයි. මටත් වැරදෙන දේවල් මමත් නොදන්න දේවල් ඕන තරම් තියෙනවා. ඉතින් ඒ දේවල් කතා කරමු කමෙන්ට් සෙක්ෂන් එකේ. හැමෝටම කමෙන්ට් සෙක්ෂන් එක ඕපන් වෙලා තියෙනවා. ඉතින් අයිතලු ටියුටෝරියල් එකක් අරන් මේ බලාපොරොත්තු ඇතුව මම සයින් අවුට් වෙනවා. මම SG ෆර්නෑන්ඩස්. වීඩියෝ 300 ගානක් කතා කරනවා කියන්නේත් එසේ මෙසේ වැඩක් නෙමෙයි. anyways මම SG ෆර්නෑන්ඩස්. ඔයාලා හැම දිනෙකටම සුබ දවසක්. Rearrange all the bad to okay. Take the worst I say and turn them to a game. Take the best I say and put them on display. On repeat in your brain till you're feeling no more pain. Never slow yourself down, you can